සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා දරුවෝ. ඔයාලට පොඩි පණිවිඩයක් දෙන්න තමයි අද මේ වීඩියෝ එක කරන්නේ මම. පුතේ අපි 20 26 අවුරුද්දේ O level ලියන දරුවන්ට පුනරීක්ෂණ පාඨමාලාවක් පටන් ගන්නවා ගණිතය විෂය සම්බන්ධයෙන්. ඉතින් පුතා මේ පාඨමාලාව තියෙන්නේ මේ පාර ගණිතය විෂය ලියන, ඒ කියන්නේ මේ පාර O level විභාගෙ ලියන විෂය කරුණු මගහැරලා ඉන්න. නැත්නම් විෂය කරුණු නැවත මතක් කරගන්න අවශ්‍ය දරුවන්ට සහ දෙවෙනි පාර තුන්වෙනි පාර ගණිතය විෂය ලියන්න බලාපොරොත්තු වෙන ඉන්න දරුවන් වෙනුවෙන් තමයි මේ වැඩසටහන අපි අද ඉඳලා පටන් ගන්නෙ පුතේ. අපි මේක අද පළවෙනි දවස පුතා ඕනම කෙනෙකුට නොමිලේ සහභාගී වෙලා බලන්න පුළුවන්. අපි YouTube live සහ Zoom live ඔස්සේ ඔයාලට අද ප්‍රෝග්‍රෑම් එකේ ආරම්භය දෙනවා. ඉතින් පුතේ ඔයාලට වැඩි විස්තර ඕන නම් 077 911 65 29 කියන නම්බර එකට මැසේජ් එකක් දාන්න, WhatsApp message එකක් දාන්න. එතකොට ඔබට Zoom link එක සහ YouTube link එක හරහා ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මං දාන්නම් මේකේ අපේ ලින්ක්ස් ටික දාන්නම් ඔයාලට එතනින් ගිහලා සම්පර්ක වෙන්න පුළුවන් අපිත් එක්ක. ඉතින් පුතා මේකේදී අපි 10 සහ 11 ශ්‍රේණි විෂය නිර්දේශ සම්පූර්ණයෙන්ම ආවරණය කරනවා. පොඩි තැන ඉඳලා කතා කරනවා. අපි අද පටන් ගැනීමේදී පුතා කතා කරන්නේ භාග පාඩමෙන් තමයි ආරම්භ ගන්නෙ. ඒතර භාග පාඩමෙන් ආරම්භ ගද්දි පුතා අපි 6 වසරේ ඉඳලා චූටිම තැන ඉඳලා භාග ගැන කතා කරගෙන ඇවිල්ලා විභාග මට්ටමේ ගණන් දක්වා සහ පසුගිය විභාග ගණන් හදනවා මේ ප්‍රෝග්‍රෑම් එක යටතේදී. රයිට්, ඔය විදිහට පුතා මුළු විෂය නිර්දේශෙම අපි 10 11 විෂය නිර්දේශ ආවරණය කරනවා මේ මාස 6 ඇතුළත. ඒකම පුතා අපි මේ ප්‍රෝග්‍රෑම් එක යටතේ පාස් පේපර් ප්‍රශ්න සාකච්ඡා, පාස් පේපර් සාකච්ඡා කරනවා. ඒ කියන්නේ පසුගිය O level විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරනවා. රයිට්, විභාග මට්ටමේ ගණන් හදනවා. ජ්‍යාමිතියත් අපි ලස්සනට පරතරයට ගිහිල්ලා කතා කරනවා. ඉතින් පුතා සුපිරි රිසල්ට් එකක් ගන්න බලාපොරොත්තු වෙන දරුවෙක් නම් ඔයා, තාර්කිකව ගණන් හදන්න කැමති දරුවෙක් නම් ඔයා, රයිට්, මේ අවුරුද්ද ඉවර වෙද්දී සුපිරි රිසල්ට් එකක් අරගෙන සුපිරි රිසල්ට් එකකට පේපර් එක ලියන්න කැමති දරුවෙක් නම් සම්බන්ධ වෙන්න අපේ ඔන්ලයින් ක්ලාස් එකත් එක්ක. අද හවස 7ට, අද රාත්‍රී 7ට අපි පටන් ගන්නවා Zoom live සහ YouTube live ඔස්සේ. ඉතින් පුතේ වැඩි විස්තර ඕන නම් නැවතත් කියන්නම් මේ නම්බරේට WhatsApp message එකක් දාන්න. එහෙනම් අපි හම්බෙමු අද රාත්‍රී.